අහෝ සුකං අහෝ සුකං මහා සැපයි මට මහා සැපයි. ධර්මයේ කියන විදිහට කුඹුරුත් හාමින් ගොවිතැනුත් කරමින් රණ්ඩුත් වෙමින් බැන අඬ ගහ ගනිමින් යම් යම් අවස්ථා විශාල ලෙස ලෞකික මිනිස් වගේම සමරමින් අභියෝග කරමින් වාද විවාද කරමින් චණ්ඩිපාටු දාගෙන රහත් වෙන්න නම් බෑ වගේ. විතරක් නෙමෙයි රහත් වෙච්ච අය ඇත්තටම ওই වගේ වැඩ කරයිද කියලා මේ ධර්ම මාර්ගය තුල පැහැදිලි කරන කරුණු කාරණා එක්ක පිළිතුරු අපිට හිතන්න අමාරුයි. කොහොම වුණත් එහෙම ආධ්‍යාත්මික වර්ධනයක් ආධ්‍යාත්මික සංවර්ධනයක් පිළිබඳව මහා දාර්ශනිකයෙක් වුණ අපේ බුදුහාමුදුරුවෝ සඳහන් කරලා තියෙනවා. හැකිද? හැකි වෙන්න නම් ක්‍රමයක් තියෙන්න බෑ. ක්‍රමයක් තියෙනවාද කියන එක. අන්න ඒක බලපුවාම පින්නතුනි ඔබට දැනගන්න පුළුවන් ඔබට මේ ආත්මේ මඟඵල ලබන්න හැකිද නැද්ද? නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස පතව්‍යා ඒක රජ්ජේන සංගත්ස ගමනේනවා සබ්බ ලෝකාදිපච්චේය සෝතාපට්ටි පලං වරන්ති. සදහෙති කාරුණික පින්වත්නි, නිවන් මඟ සද්ධර්ම දේශනා මාලාවේ 65 වන ධර්ම දේශනාවේ දායකත්වයේ දරනු ලබන්නේ රනිල් නිවස බණ්ඩාරවැල අමුණුදුවෙහි සෝමා ධර්මසිරි මෞතුමිය ඇතුළු දූ දරුවන් පිරිස විසින්. විශේෂ කරුණු කාරණා කිහිපයක් අරමුණු කරගෙන මේ උතුම් ධර්ම දානමය පින්කමෙහි ඔවුන් යෙදෙන බව සිහිපත් කොට තිබෙනවා. ඌව ගුවන් විදුලිය සතිපතා සිකුරාදා දවසේ සවස 6ට මේ උතුම් සද්ධර්ම දේශනාව විකාශනය කරනවා. ඒ වගේම නිවන් සුව YouTube නාලිකාවේ මෙම දේශනාව අන්තර්ජාලයට මුසුකොට නැවත ඔබට ශ්‍රවණය කිරීම සඳහා අවස්ථාව සලසා දී තිබෙනවා. එය බෙදා හරිමින් අන්තර්ජාලයේ මිතුරු මිතුරියනොත් ධර්ම දානමය පින්කම සිද්ධ කරමින් තාමත් වැදගත් මහානීය පින්කමක් සිද්ධ කරගන්න. අද දවසේදී මම පින්තුනි දේශනා කරන්නේ දුනු ගාථා ධර්මය අහලා සුපුරුදු සුලභ වශයෙන් ඇහෙන්නට යෙදෙන ගාථා ධර්මයක්. මේ ගාථා ධර්මයේ තුල පැහැදිලි කරන්නේ පතව්‍යා ඒක රජ්ජේන මුළු පෘථුවියේම නායකයා බවට අධිරාජ්‍යා බවට පත්වීම සග්ගස්ස ගමනේනවා දිව්‍ය ලෝකයේ ස්වර්ගයේ තාමත්ම සැප සම්පත් සහිතව ඉපදීම සබ්බ ලෝකාදිපච්චය පෘථුවිය දිව්‍ය ලෝකය ඇතුළු සියලු ලෝකයේ අධිපත්‍ය කියලා කියන්නේ සක්විති රාජ පදවිය. මේ කියන සක්විති රාජ පදවිය ලැබීම යන කරුණු සියල්ල සලකා බැලුවත් සෝතාපට්ටි පලං වරං කියලා බුදුහාමුදුරුවෝ දේශනා කළා. සෝතාපට්ටි ඵලයම තමයි ඒ සැප සොයන්නන්ට ඊ타ත්ම උතුම් ඊ타ත්ම ඉහළ අවස්ථාවේ පසු වෙන අවස්ථාව කියලා පැහැදිලි කළා.
මේ අනුව බැලුවොත් එහෙම ඇමරිකාව, චීනය, ජපානය, ඉතාලිය වාගේ, කොරියාව වාගේ මහා බලගතු නායකයෝ ඉන්න මහා බලගතු රාජ්‍යයන් අපි කියන්නේ මහා සැප සම්පතින් ආඩ්‍යයි කියලානේ. පෘථුවියටම අධිපතිකම් කියන ලෝකේ තියෙන සියලු රටවල් තමාගේ ආධිපත්‍යයට යටත්ව ඒකාධිපති පාලකයෙක් හැටියට මේ සියල්ලේ අයිතිකරුට පින්නතුනි මොන්න තරම් නම් සැප තිබිය හැකිද? ඔබ දැන්ගේ දැනුමට අනුව සිතා බලන්න. දිව්‍ය ලෝකෙට ගෙහෙලා සක්විති රාජ පදවිය ලබලා සක්‍ර දේවේන්ද්‍ර පදවිය ලබලා දිව්‍ය ලෝකයේ සක්‍ර දේවේන්ද්‍රයා බවට පත් වෙලා සදිව්‍ය ලෝකයටම අධිපති භාවයට පත් වෙලා සතර දිසාවෙන් පිරිවර සේනාව පිරිවරාගෙන දිව්‍ය විමානයන්හි ආධිපත්‍ය උසුලමින් සදිව්‍ය ලෝකයටම අධිපතිව ඉපදින සක්‍ර දේවේන්ද්‍රයා මොනතරම් සුඛිත මුදිත ජීවිතයක් ගත කරනව ඇද්ද? මහ පෘථුවියත් සදිව්‍ය ලෝකයක් කියන මේ සියල්ලටම සබ්බ ලෝකාධිපත්‍යය අධිපති වුණු සක්විති රාජ පදවිය පිණුතුනි ඊටාම අධිකතර සැප සහිත රත්නයන් සතක් හිමි වෙන ඊටාමත්ම අධිසුඛෝපභෝගී ජීවිතයක් ගත කළ හැකි අවස්ථාවක්. මේ දේවල් අපි පින්නතුණු ලෞකික ජීවිතයේ වශයෙන් සැලකුවොත් එහෙම අපට ළඟා වෙන්නට පවා අපහසු ඊ타ත්ම ඉහළ මට්ටමේ අවස්ථා. අපිට දැන් ඔබ හිතන්නකෝ ඔබේ වයසත් එක්ක ඔබ උපයන මුදලත් එක්ක ඔබට මේ ලංකාවේ ජනාධිපති වෙන්න මේ ජීවිතය ඇතුලේ හම්බෙන්නේ කී දෙනෙක්ටද? ඔබට මහා ධන කුවේරයෙක් බවට පත් වෙලා ලංකාවේ මහා ධනවතෙක් බවට පත් වෙන්නටත් ඉදිරි වසර කීපය ජීවත් වෙන්න තියෙන ඉදිරි කෙටි කාලය ප්‍රමාණවත් වේවිද කියලා ඔබ දන්නවනේ. ඔබට කිහියටවත්ම ලංකාවත් අල්ලලා ඉන්දියාවත් අල්ලලා චීනෙත් පාකිස්තානෙත් අල්ලලා ජපානෙත් අල්ලලා ඉතාලිය මෙහෙම ගිහින් මුළු ලෝකෙම අල්ලන්න නම් බෑ. ඒත් ඔබ එහෙම උත්සාහයක යෙදෙනවා වෙන්න පුළුවන්. ධන එකතු කර බලය පතුරවා විවිධ කෝට උපාය මාර්ග ක්‍රියාවට නගමින් විවිධ තලයේ විවිධ උත්සාහයන් ඔබ ගන්නවා මේ ධනවත් බලවත් භාවයට පත් වෙන්න. නමුත් අපට දැනෙනවා ඔබ උපයන මුදල ඔබට වියදම් කරන්න තියෙන දේවල් එක්ක ඔබට පෘථුවියේ අධිපති වෙන්නවත් හම්බෙන්නේ නැහැ. ලංකාවේ කාටවත් පෘථුවියේම අධිපති වෙන්න වෙන්නේ නැහැනේ. ඕනනම් මේ රටේ පුංචි ප්‍රමාණික ජනාධිපති වෙයි. හැබැයි ඒකෙත් 50%කට ආසන්න මුදල් ප්‍රමාණයක් විරුද්ධයිනේ. හැබැයි මේ කියන එකම පුද්ගලයෙක්වත් තමාට යටත් තමාට අභියෝග කරන්න නොමැති මහා සැප සහිත අවස්ථාවක්. පින්වතුනි, ඒ සියල්ලටමත් වඩා බුදුහාමුදුරුව පැහැදිලි කරනවා සෝතාපට්ටි ඵලං වරං කියලා. සෝතාපට්ටි ඵලය උතුම් කියලා. එතකොට සකදාගාමි ඵලය මීටත් වඩා තව විශාල ගුණයකින් උතුම් සහ සැප අධිකතරයි. එතකොට අනාගාමි ඵලය ඊටත් වඩා සකදාගාමි ඵලයටත් වඩා ඊ타ත්ම සැප සම්පති නාට්‍යතරයි වෙන්න උනේ. එතකොට අරිහත්වයට පත්වීම කියන එක මහ රජවරු රජකම් අතෑරලා කැලේට ඇවිල්ලා මේ කියන අරිහත්වයට පත් වෙලා අහෝ සුඛං අහෝ සුඛං අහෝ සුඛං මහා සැපයි මට මහා සැපයි කියලා කියන්න තරම් මේකේ මොන තරම් සැපවත් භාවයක් ඇතිද? සෝතාපට්ටි ඵලය සක්විති රාජ ඵලය මින් 16 ගුණයකින් ඉහළ බව සමහර ගාථාවල තියෙනවා. කොහොමද කියන්නේ? සෝතාපට්ටි ඵලය හා සසඳන විට සක්විති රාජ ඵලය 16න් පංගුවක්වත් නැතිලු. එතකොට පින්නතුනි මේ කියන තැන මහ විශාල ජයග්‍රාහී විශාල සුඛිත මුදිතතර
විශාල ලෙස ඔබ සොයන සැප ඔබට හමු වෙන වටිනා තැනක්. ඒ නිසා ආර්ය ධර්මයේ තුල පමණක් පවතින අන්‍ය ශාසනයන්හි නැති මිනිසාගේ දියුණුවේ තාමත්ම උච්චතම අවස්ථාවන් පිළිබඳව තමයි මේ බුද්ධ දේශනාවේ පින්නතුනි සඳහන් කොට තිබෙන්නේ. මේ කියන தത്വයට පින්නතුනි අපට යන්නට හැකිද මේ දැන් ඉපදිලා ඉන්න අපිට යන්නට හැකිද කියන එක තමයි ඊළඟට වැදගත්ම කාරණාව. කෙටින්ම කිව්වොත් මාර්ගඵලවලටපත් වෙන්න පුළුවන්. දැන් මේ යුගයේ එක අපි දැනගන්න ඕන. මොකද රහතුන් වහන්සේලා ඉන්නවා. අනාගාමී උත්තමයන් වහන්සේලා ඉන්න. එහෙම උපාසක උපාසිකාවෝ ධර්ම දේශනා කරනවා. ඇත්තද නැද්ද අපි දන්නේ නැහැ. ඒක බැයිද පුළුවන්ද කියන එක දැනගත්තා නම් යමක් හිතා ගන්න පුළුවන්. ධර්මයේ කියන විදිහට කුඹුරුත් හාමි ගොවිතැනුත් කරමින් රණ්ඩුත් වෙමින් බැන අඬ ගහ ගනිමින් යම් යම් අවස්ථා විශාල ලෙස ලෞකික මිනිස්සු වගේම සමරමින් අභියෝග කරමින් වාද විවාද කරමින් චණ්ඩිපාටු දාගෙන රහත් වෙන්න නම් බෑ වගේ. විතරක් නෙමෙයි රහත් වෙච්ච අය ඇත්තටම ওই වගේ වැඩ කරයිද කියලා මේ ධර්ම මාර්ගය තුල පැහැදිලි කරන කරුණු කාරණා එක්ක පිළිතුරු අපිට හිතන්න අමාරුයි. කොහොම වුණත් එහෙම ආධ්‍යාත්මික වර්ධනයක් ආධ්‍යාත්මික සංවර්ධනයක් පිළිබඳව මහා දාර්ශනිකයෙක් වුණ අපේ බුදුහාමුදුරුවෝ සඳහන් කරලා තියෙනවා. මේ ලෝකෙ පිළිගන්නවා භෞතික වශයෙන් යම් දේවල් දිනු කරන්න පුළුවන් වාගෙම මානසික වශයෙන් උත් යම් දේවල් ශක්තියින් අධි මානසික තත්වයන් කරා ගෙනියන්න පුළුවන් බව. දැන් අපි පරමාණුවක් හොයාගෙන ඒක යම් වෙනස්කම් වලට භාජනය කළා පරමාණු බෝම්බ හදනවා. ඒ වගේ එකකින් ඉන්ධන වර්ග හදනවා. දහනයන් විවිධ විදිහට කරලා පරමාණුක බල ශක්තිය නිපදවනවා. ඔය වගේ පුංචි වෛරස් අංශ හොයාගෙන ඒක එක විදිහට ඩෙවලොප් කරලා එක විදිහට වෙනස් කරලා අපි විවිධ දේ නිර්මාණය කරනවා. ඔය වගේ ගස්වල ජාන අරගෙන ඒ ජාන වලින් අපි විවිධ නිර්මාණයන් විවිධ ඵලදායිතාවයන් විවිධ මට්ටමේ දෙගුණ තුන්ගුණ පස්ගුණයන්ගෙන් ගුණාත්මක භාවයන් වැඩි කරනවා. ඒ වගේ භෞතික තත්වය ඔබ ඉතාම හොඳින් දන්නවනේ. විද්‍යාවේ දියුණුව තාක්ෂණික උපක්‍රම විවිධ ඉලෙක්ට්‍රොනික විවිධ දේ පාවිච්චි කරලා ශක්තිමත් කළ හැකි බලවත් කළ හැකි තියුණු කළ හැකි තීක්ෂණ කළ හැකි කෙටින් හරියටම කිව්වොත් වර්ධනය කළ හැකි. ඔබ දන්නවා එහෙම සිද්ධි ලෝකේ ඕනෑ තරම් දැක දැනගන්නට අපට තිබුණා තියෙනවා. ඕනෑ තරම් අදටත් එහෙම දේවල් පර්යේෂණ මට්ටමින් පවතිනවා. එහෙ වගේම බුදුරජාණන් වහන්සේ මේ පැහැදිලි කළේ පින්නතුනේ අපේ තියෙන හිතත් ශක්තිමත් කළ හැකි බව වර්ධනය කළ හැකි බව දියුණු කළ හැකි බව අධිමානසික තත්වයන් බවට පෙරලිය හැකි බව. ඔය 이르දි ප්‍රාතිහාර්ය වාගේ ලෞකිකත්වයටම අදාළ දේවල් සමහර මැජික් කාර්යොත් කරන චිත්ත බලයත් පාවිච්චි කරනවා. යම් විදිහේ ශක්තියින් මනසට එහෙම ගඩගන ගන්න පුළුවන්. දාර්ශනිකයෝ විද්‍යාඥයෝ සමහර දේවල් හර තීක්ෂණමය වශයෙන් දැක තිබෙනවා. අනාගතයේ දැක තිබෙනවා. යම් දේවල් ඉතාමත්ම තීක්ෂණමය වශයෙන් ඔවුන්ගේ බුද්ධියට ඥාණයට හසු වෙලා තියෙනවා. කොහොමද උනේ මේ හිතේ දියුණු අවස්ථාවෙන් කියලා අපි දන්නවා. විද්‍යාඥයෝ දාර්ශනිකයෝ මේ ලෝකේ යම් නිපයුම් කරුවන් නිපද වෙන්නේ මේ දියුණුවේ අවස්ථාවක. ඒක විශ්වාස කරන ඔබට බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරන්නට යෙදුණු මේ ආධ්‍යාත්මික අවස්ථාවන් පිළිබඳව ප්‍රශ්නයක් මතුවෙන්නේ ඇයි? එය බටහිර නොවු නිසාද? එය පෙරදිග සොයා ගැනීමක් නිසාද? ඒ කතා කරන්නේ ඇඟ සුදු සුද්දෝ නෙමෙයි හින්දාද? අධිරාජ්‍යවාදීන් බලවතුන් මහා කුලවතුන්යයි සම්මත කරගත් එහෙම අය නෙමෙයි මේක කියන්නේ. මේ ආසියාතික කරේ කළු හමක් තියෙන හිස මුඩු කරගත් අන්නේ ස්වාමීන් වහන්සේලා මේක කියන හින්දාද මේ පිළිබඳව ලෝකයේ මතවාදයක් ඉතා හොඳින් ගොඩනැගී නැත්තේ? පිනතුනි මතක තියාගන්න ධර්ම ඉතාම පැහැදිලිව මේ දේශනා කරන්නේ ඔබට
ඔබ කවුරු වුණත්, ඔබ බෞද්ධ වුණත්, අබෞද්ධ වුණත්, කිතුණු වුණත්, මුස්ලිම් වුණත්, බලවත් වුණත්, බලහීන වුණත්, දුප්පත් වුණ මොන මට්ටමේ හිටියත් ඔබේ ඔය හිත එක්තරා මට්ටමක පවතින්නේ. ඕක තව පරිහානියට පත් කරගන්නත් පුළුවන්. ඕක තව ශක්තිමත් භාවයට පත් කරගන්නත් පුළුවන්. ඔබට දකින්නට ලැබෙනවා මේ තියෙන හිත සාමාන්‍ය මට්ටමින් පරිහානියට පත්වන අවස්ථාන. පිස්සු හැදෙනවා කියන්නේ, මානසික තත්ත්වය වැටිලා කියන්නේ, කල්පනාව හොඳ නෑ කියන්නේ, ඒවට බෙහෙතුත් දෙනවා. එතකොට ඇයි ඔබ තර්කයක් විදිහට විශ්වාස නොකළේ මෙය වර්ධනය කරන්නටත් එහෙමනම් පුළුවන් වෙන්න ඕන නේද කියලා? ඒ අනුව බලනකොට මාර්ගඵල ඔබට ලැබිය හැකිද කියන ප්‍රශ්නෙට ඔව්ද බැයිද කියන උත්තරය ඔබ දැන් හිතමින් එන්න ඕන. පිනතුනි, මේක ගැන අපි ඉතාමත් හොඳින් විශ්ලේෂණාත්මක සාකච්ඡාවක් කළොත් මාර්ගඵල නොලැබූ පුද්ගලයා කවර විදිහේ කෙනෙක්ද? ඔහු තුල තිබෙන යම්කිසි ස්වභාවයන්ගෙන් මගඵල ලැබීම සඳහා ඔහු දුරු කරන්න හෝ දියුණු කරන්න හෝ ශක්තිමත් කරන්න හෝ ප්‍රහීන කරන්න හෝ ඈදා ගන්නට උනේ මොනවද? ඒක කළ හැකිද? ඒක කළ හැකිද කියලා බලද්දී හැකි නම් පින්තුනි, ඔබට මගඵල ලැබිය හැකි, මටද මගඵල ලැබිය හැකි. ඒක විශ්වකර්ම වැඩක් නෙමෙයි. ඒක වාසනාවට සිද්ධ වෙන දෙයක් නෙමෙයි. ඒක දෙවියන්ගේ දායාදයක් විය යුතු දෙයක් නෙමෙයි. ඒක මේ කියන අවශ්‍යතාවය, මේ කියන පසුබිම, මේ කියන පරිසරයේ සැකසුන විට අපේම හිතේ යම් යම් දුබලතා දුරු වී ලබන ශක්තිමත් මානසික වර්ධන අවස්ථාවක්. මගඵල නොලැබූ පුද්ගලයා හඳුන්වන්නට ත්‍රිපිටකය භාවිතා කරන නම තමයි පුතුජනෝ, පහත් මිනිහා. ප්‍රාථමික මනුස්සයා කියන එක. ඔහු ඕකෙන් දියුණු වෙලා නැහැ කියන එකනේ. ඔහු සාමාන්‍ය. ඔහු දන්නේ මේ ලෝකෙට එනකොට ලෝකෙ හිටපු මිනිස්සු මොන මොනවාරි කියලා දීපු දේවල් ටිකක් විතරමයි. ඔහු දාර්ශනික නෑ. ඔහු චින්තනය දියුණු කරලා නෑ. ඔහු ශක්තිය වර්ධනය කරලා නෑ. ඔහු ප්‍රාථමික. මේ ප්‍රාථමික පුද්ගලයා සතුව ඒ ප්‍රාථමිකත්වය ඔහුට හිමි වෙන්නට බලපාන කරුණු 10ක් ගැන බුද්ධ දේශනාව පිනතුනි පැහැදිලි කළා. ඒ 10 තමයි සක්කාය දිට්ඨිය, විචිකිච්ඡාව, සීලබ්බත පරාමාසය, කාමරාගය, පටිගය, රූපරාගය, අරූපරාගය, මාන්නය, උද්ධච්චය, අවිජ්ජා කියන 10. මේ ටිකට කියන්නේ දස සංයෝජන. අපිව දුකට බැඳලා තියන්නේ. අපි කියමු මෙහෙම සසරට බැඳලා තියන්නේ මේ කියන බන්ධන 10යි. මේ කියන බන්ධන 10යි. මේවට කියන්නේම සංයෝජනං, බැඳීම් 10. තේරුම ගත්තොත් එහෙම සක්කාය දෘෂ්ටිය කියලා කියන්නේ පින්වත්නි, මේ භෞතික කය හා සම්බන්ධව තවත් කාරණා 4ක් අපේ ජීවිතයේ තියෙනවා. එකක් මේ භෞතික රූපය, අනිත් එක තමයි මේකේ තියෙනවා හිත කියලා එකක්. ඒකට තමයි දැනෙන්නේ, තේරෙන්නේ. ඒ දැනෙන තේරෙනකොට තව කොටසක් තියෙනවා විඳින, හැඟීම් දැනීම ඇති වෙන්නේ එතනින්. වේදනා කියලා හඳුන්වන කොටස. ඊළඟට අපි මේ විඳලා හඳුනාගෙන විවිධ දේ කරලා රැස් කරගත්ත අන්තර්ගතය, අපි මේකට කියනවා කර්ම ශක්තිය. එහෙම නැත්නම් සංඛාර ධර්මය. ඒක මගේ ජීවිතයේ ඉදිරියට ගෙවිය යුත්තේ කෙසේද යයි යම් ගබඩාවක් තියෙනවා. ඒ වගේම ඒ ගබඩාවට මා මේ දැන් කරමින් හිතමින් කියමින් ඉන්න දේවල් වලින් යලි ගබඩා වීමකුත් සිද්ධ වෙනවා. මේ පිළිබඳව කම්ම විභංග සූත්‍රයේ බුදුහාම සඳහන් කළා. කොහොමද? යං කම්මං කරිස්සාමි කල්යාණං වා පාපකං වා තස්ස දායාදෝ භවිස්සාමි. මේ එකට අපි සංකාර කියලා. අපේ ජීවිතේ අපේ පින කියන්නත් පුළුවන්. අපේ හිමිකම, උරුමය, දෛවය වාගේ වචන කියලා කියන්න පුළුවන්. ඕනනම් කිතුණු කෙනෙක්ට ඇත්ත නොවුනත් දෙයියෝ දීපු ටික කියලා කියන්නත් පුළුවන්. දෙයියෝ නෙමෙයි දීලා තියෙන්නේ, නමුත් ඔබ තමයි රැස් කරගෙන තියෙන්නේ. කොහොම වුණත් අවධානයට තියෙනවා විඥාණය කියලා අපේ ප්‍රාණය හා සම්බන්ධ
යම් ස්වභාවයක්. මෙන්න මේ කොටස් ටිකට තමයි මේ විඥානය කියන කොටසට කියන්නේ සිත කියලා. මෙන්න මේ කොටස් පහට තමයි කියන්නේ පංච උපාදානස්කන්ධයවත් පංචස්කන්ධය කියලා. අපි එහෙම දැනට මතක් කරගමු. රූප, වේදනා, සංඥා, සංඛාර, විඥාන. සරල බසින් කියවුවොත් ඔබේ ඇඟ, ඔබට දැනෙන හැඟීම්, වේදනා, සංඥා, ඔබ මේ ලෝකය ගැන දන්න තොරතුරු, දත්ත, සංඛාර, ඔබ රැස් කරගත් කර්ම, ඔබේ පිනපව දෛවය, ඊළඟට විඥානය හෙවත් ඔබට තර්කණයන්, විතර්කණයන්, නිගමනයන් තීරණය කරන්නට ශක්තිමත් භාවය, ශක්තිමත් බලවේගයක් හැටියට ක්‍රියාත්මක වෙන ශක්තිය හිත විඥානය. එතකොට පින්නතුනි මෙන්න මේ පහ එකතු වුණාම හැදෙන චරිතය තමයි නැත්නම් ස්වභාවය තමයි මමත්වය. මේ ඇඟ, මේ රූප ස්වභාවය, මේ තමන්ගේ විඳීම්, හැඟීම්, තමන් දන්න දේවල්, තමන්ට හිමි දෛවය, තමන්ගේ චින්තනය. මේ පහ එකතු වුණාම අපට හිතෙනවා මම කියලා කෙනෙක් ගැන. අන්නේ මම කියලා පුද්ගල භාවයක් මැවෙන එකට, ඒ මැවෙන හැඟීමට කියනවා සක්කාය දිට්ඨිය. මේක 20 වැදෑරුම් වෙන ආකාරයට පංච උපාදානස්කන්ධයේ 20 ආකාරයක් වෙන විදිහ තියෙනවා. එක මේ වෙලාවේ අපිට තරම් පැහැදිලි කරගන්න අවශ්‍යම නැහැ. කොහොම වුණත් ඔබ දැනගන්න මේ ඇඟ විතරක් නෙමෙයි. ඇඟ, හිත, හැඟීම් දැනීම්, ඔබේ දෛවය කියන්නේ පිනපව කර්ම ශක්තිය සහ ඔබේ හිත. මේ කියන පහේ එකතුවෙන් ඔබට ගොඩ නැගුණු මමත්වයට කියනවා සක්කාය දිට්ඨිය කියලා. ඔන්න මේ පෘථග්ජනයාගේ, ශක්තිමත් නොවුණු පුද්ගලයාගේ, මගඵල නොලැබූ තැනැත්තගේ, නිවන් නොදැක්ක තැනැත්තගේ, ප්‍රාථමික මිනිහගේ තියෙන එක චරිත ලක්ෂණය හරි මමත්වය. හරි මමත්වය. මේ මම ඉන්නවා. මම දිගටම ඉන්නවා. මම දිගටම හිටියා. මේ මම කියන හැඟීම එක්ක තමයි හුඟක් දේවල් හිතන්නේ. එතකොට දස අකුසල ධර්ම වලට පෙළඹෙනවා වැඩි. මට හිමි කරගන්න, මට සැප ගන්න, මට අත්පත් කරගන්න, නේද? මට කන්න බොන්න. මේවා තමයි පව් බවට පස්සෙපත් වෙන්නේ. සක්කාය දෘෂ්ටිය කියන මානසිකත්වය තමයි මේ ක්ලේශ ධර්මයේ බන්ධනය කියලා බුදුහාමුදුරු සඳහන් කරේ. විචිකිච්ඡාව කියලා කිව්වේ බුද්ධ, ධම්ම, සංඝ ආදී අෂ්ට ස්ථානයන් පිළිබඳව. මේකට අයිති වෙන්න මොනවද වෙන්නේ? සීලය, කර්ම ශක්තිය, ස්වර්ගය කියන්නේ හොඳ වැඩවලට උපදින තැනක් ගැන සඳහන් වෙන මේ කාරණා, සීලානුස්සතිය ගැන, දේවතානුස්සතිය ගැන, එහෙම ඒවා තියෙනවද නැද්ද කියන එක ගැන සැක සංකා ඇති බව. වෙන විදිහකින් කිව්වොත් දස වස්තුක මිත්‍යා දෘෂ්ටික භාවයෙනි. විචිකිච්ඡාව ජනිත වෙන්නේ ඒවා පිළිබඳව දැනුම නිවරදිව තහවුරු නොවුනම. ඒවා පිළිබඳව දැනුම නිවරදිව තහවුරු නොවුනම. ඒ කට්ටියට තියෙනවා විචිකිච්ඡාව. ප්‍රාථමිකයි. එයාට ලොකු දැනුමක් නැහැ, අවබෝධයක් නැහැ, තේරුම් ගැනීමක් නැහැ, හඳුනා ගැනීමක් නැහැ, අත්හදා බැලීමක්, පර්යේෂණයක් පිනතුරු නැති බව තමයි අපට මතක් කරන්න වෙන්නේ. ඊළඟට සීලබ්බත පරාමාස කියලා කියන්නේ ලෝක ජීවීන් සියලු දෙනා සැප කැමැති අය. සැප සොයන එක මේ ලෝකේ කුරා කුඹුවාගේ සිට උපදිනු සියලු දෙනා කරනවා. දෙවියෝ බ්‍රහ්මයොත් සැප සොයනවා. අන්නේ සැප හොයද්දී සම්බුද්ධ දේශනාව තුළ සැප ඇත්තටම අත්පත් කරගත හැකි තර්කානුකූල විධිමත් ක්‍රමවේදයක්. ඒකට අපි කියන්නේ ආර්ෂ්ඨාංග මාර්ගය කියලා. මේ දේශනාවේ අවසානට යමක් ඒක පිළිබඳව අපි කියනවා. එහෙම නැතුව දෙවියන්ගෙන් ඉල්ලලා ඒක ලැබෙයි කියලා හිතලා දෙවියන් අදහන එක අයිති මේ සීලබ්බත පරාමාසයට. ගවයෙක් වාගේ ඉඳලා ගෝ වෘතය රැකලා එතකොට Tamanට සියලු සෞභාග්‍ය උදා වේ කියලා හිතන ගෝ වෘතය අයිති මේ සීලබ්බත පරාමාසයට. මේ විදිහට ගව වෘතය, අජ වෘතය, නිකණ්ඨ වෘතයන් ඇතුළු විවිධ සීල සම්පන්න ස්වභාවයන්හි අන්තගාමීත්වයන් පින්නතුනි අයිති වෙනවා මේ සීලබ්බත පරාමාස කියන එක. ඒ අය තමයි ගුරුකම් විශ්වාස කරන්නේ. ඒ අය තමයි සුභාසුභ වස්තු විශ්වාස කරන්නේ. ඒ අය තමයි එක එක ගල් මුල් ඇඟේ පළඳගෙන තමාට සැප ලැබෙයි කියලා හිතන්නේ. සෙත් කවි වස් කවි කියලා සැප දුක ගැන හිතන්නේ මේ කියන සීලබ්බත පරාමාසයන්ට අයිති අය. ඒ අය තමයි අපේ ඈත මුතුන් මිත්තෝ හැටියට හිටියේ ප්‍රාථමික මිනිස්සු.
එයාට ලොකු දැනුමක් නෑ ගස් කොළන් ගැන, අව්ව වැස්ස ගැන, ඉරහඳ තාරකා ගැන. කෙනෙක් පෙන්නලා අර දෙවියෙක් කියලා හඳ පෙන්වුවාම ඒකට රැවටුණා. හඳ කියන්නේ දෙවියෙක්, ඉර කියන්නේ දෙවියෙක්, හුළඟ වැස්ස අව්ව කියන්නේ දෙවියෙක් කියලා ප්‍රාථමිකයි, පෘතුජනයි. මේ විදිහට කාමරාගය කියලා කියන්නේ පංචකාම වස්තුන් වලට රැවටෙන එක. රැවටිලා ඒවා ලබා ගැනීම, ලබාගෙන සතුටු වෙන්න හැකි කියන මුලාව සමග තියෙන ආසාව. කාමරාගය. කාමරාගය හරි කාමුකයි කියලා අපි කියමුකෝ. හරි ඇලෙනවා, ඉක්මනට රැවටෙනවා. දකින්න දෙයට හිත යනවා. මේකට කියන්නේ කාමරාගය. අපේ හිතේ දුර්වලම අවස්ථාවක්. ශක්තිය මදි වෙලාවට වෙන එක. පටිඝය කියන්නේ ගැටෙනවා. ගැටිය යුක්තක් නෑ, නමුත් අකමැති විය යුක්තක් වාගේ නොසුදුසු නොහොබිනා ගතියක් ඇති තියෙනවා. හැබැයි මරා ගන්න, අඬන්න, වැළපෙන්න, දොඩන්න, පලි ගන්න දෙයක් මේකේ නෑ. හැබැයි අපි මරා ගන්නවා, ගහ ගන්නවා, බැන ගන්නවා, රවා ගන්නවා, අත්හරිනවා, වෛර කරනවා, ක්‍රෝධ කරනවා. මොකටද? මේ අරමුණට සාර්ථකව මුහුණ දෙන්න බැරුව ඔබගේ හිතේ උපදින පටිඝ සම්පන්න දුර්වල චිත්ත ස්වභාවය නිසා. ඒක මේ සසරට අපි බැඳෙන්න හේතුවක්. ඇයි? ගැහුවම ගුටි කන්න වෙනවා. බැන්නම බැනුම් අහන්න තියෙනවා. ඔය වගේ මැරුවම මැරුම් කන්න තියෙනවා. වෛරය හිටපුවාම වෛරයට ලක් වෙනවා. මේක සසර බැඳීමක්. වෛරය කියන්නේ තරහ කියන්නේ අපාය උපදින්න එකක්. දුර්වල විපාක අපිට හම් වෙන අවස්ථාවක්. පටිඝය. ඊළඟට රූප රාගය කියලා කියන්නේ පිළිතුරේ. දැන් මේ කියන අවස්ථාව දක්වා ආйти ඉන්නේ කාම ලෝකයට. කාම ලෝකයේ උප්පත්තීන් සඳහා බලපාන ප්‍රාථමික ක්ලේශ ධර්මයන්ට. ඊළඟට තියෙන රූප රාගය කියලා. දිව්‍ය ලෝකයෙන් උඩ පැත්ත. රූප රාගය කියලා කියන්නේ බ්‍රහ්ම ලෝක 16ක් තියෙනවා පිළිතුරේ. රූපාවචර බ්‍රහ්ම ලෝක. රූපාවචර ධාන පහක් තියෙනවා. ධාන සුඛ පහක් එතකොට තියෙනවා. සැප මට්ටම් පහක්. දියුණු මට්ටමක් තමයි හිතේ. හැබැයි තාමත් නිමාව මෙයයි සිටියේ යුතු නැති අවස්ථාවක්. යම් පමණකට නික්ලේශී භාවයක් මෙහි තිබෙනවා. බ්‍රහ්ම ලෝකේ තියෙන සතර බ්‍රහ්ම විහරණ විතරයි. ඔවුන් මෙත්තා කරුණා මුදිතා උපේක්ෂාවන්ගෙන් බොහෝ දේ ගැන හිතනවා. නමුත් ඔවුන්ට ප්‍රඥාවේ උපරිමයට හෝ රාග ද්වේෂ මෝහයන්හි කෙලවරටම ප්‍රහීන කරගත් ස්වභාවය නේ. ඒ නිසා මේකත් යම් ආසාවන්, යම් බැඳීම්, යම් දෘෂ්ටීන් වලට අපිපත් වෙන්න බලපාන එකක්. ධර්මයේ විස්තර කරන්නේ රූප රාගය කියලා. මොකක්ද? රූපාවචර ධාන සහ ඒ ධාන සුඛයට කරන ඇල්මත්, ඒ ධාන ප්‍රතිඵලයක් විපාකයක් හැටියට උපදින බ්‍රහ්ම ලෝක 16 උප්පත්තියට තියෙන ලෝභකමත් භව තණ්හාවක් කියන අවස්ථාව. අරූප රාගය කියන්නේ අරූපාවචර බ්‍රහ්ම ලෝක 16ෙහි අරූපාවචර බ්‍රහ්ම ලෝක මේ හත් සමා වෙන්න අරූපාවචර බ්‍රහ්ම ලෝක 4ෙහි උපදින්නට අවශ්‍ය වෙන ස්වභාවය. මේ අරූපාවචර බ්‍රහ්ම ලෝක 4 උපදින්නේ අරූපාවචර ධානලාභී. අරූපාවචර ධාන ලැබූ අය ඒ ධාන සුඛයට ඇලෙනවා. එහෙම ඇලුනම ආයෙත් සංසාරේ උපදින්න, ජීවත් වෙන්න, ජරාවටපත් වෙන්න, ක්ලේශ ධර්ම ඇති වෙන්න, යම් බන්ධනයන්ගෙන් බැඳෙන්න, ඇලෙන්න පිණුතුනේ තනත්තාපත් වෙනවා. ඒ අරූපාවචර ලෝකවලටත් එහෙම ඇලෙනවා. ඒ නිසා ඒකත් එක්තරා මට්ටමක පෘතුජන ප්‍රාථමික මට්ටමක අවස්ථාවක්. ඊළඟට මාන්නය මේ මමත්වය කියන එක නෙමෙයි. මමත්වය කියන්නේ මම කියන හැඟීම. ඒකේ තියෙන ඉතා විශාල පරාස ගොඩක්. මාන්න ඉවර වෙන්නේ අරිහත්වයේදී. අනාගාමී කෙනත් මනිනවලු. සෝතාපට්ටි කෙනාට වඩා මන් ටිකක් ඉහළයි. අරිහත් කෙනාට නම් වඩා චුට්ටක් පහත්. හැබැයි අනාගාමී කට්ටියත් එක්ක මන් සමයි කියලා. අර ඇතිවන මාන්නේ ඇතිවන කරුණ තමයි, මාත්‍රකාව තමයි වෙනස්. සාමාන්‍ය මිනිස්සු අරයාගේ රූපෙට වඩා මන් ලස්සනයි. හැබැයි අරයට නම් වඩා කැතයි වගේ. අරයත් එක බලනකොට නේ එක ගාන කියලා මේ සදිස මානේ, හීන මානේ, උච්ච මානේ ඇති වෙනවා. අදිමානය ඇති වෙනවා. ඕක දක්ෂතාවයෙන්වත් ඇති වෙනවා. මම දක්ෂයා. මට වඩා කවුරුත් දක්ෂ නැහැ. මං තමයි හොඳම. තව කෙනෙක්ට හිතෙන්න පුළුවන් සමහර අය මං ගානට තමයි දක්ෂ. මම අරයා වගේ දක්ෂයිනේ කියලා හිතෙනවා. සමහර අයට හිතෙනවා
මං අර කට්ටිය කොටෝ වඩා පහත්. මට හරි හුඟක් දේවල් කරගන්න බෑ වගේ. මං හරි අදක්ෂයි. මට ගොඩක් දේ හිමි නෑ වාගේ හැඟීමක් ඇති වෙනවා. මේ කියන හියල්ල අයිති වෙන්නේ පින්නතුනේ මාන්නයට. ඒක රහත් වෙනකම්ම තියෙනවා. ඊළඟට උද්දච්ච, විසුරුණු, කලබල, දඩබ්බර ස්වභාවය. මේකෙන් ගොඩක් ප්‍රශ්න ඇති වෙනවා. අවිද්‍යාව කිව්වේ මේ කතා කරන සංයෝජන ධර්මය ප්‍රහීන කරන තාක්ෂණය නොදන්නා බව. මේ සංයෝජන ධර්ම වලට මූලික වෙන අවබෝධය පිළිබඳව ප්‍රශ්නය. මේ තෘෂ්ණාව නැමැති මේ සියල්ල කේන්ද්‍ර කරගෙන සියල්ලගේ බලවතයටට පවතින ස්වභාවය අයින් කරගන්න විදිහ දන්නේ නැතිකමට කියනවා අවිද්‍යාව කියලා. ඒක නිමාවටපත් වෙන්නේ කෙමින් නිමා වෙමින් ගිහිල්ලා අරිහත්වයේදී. පින්තුනි දැන් මේ කතා කළේ මොකක්ද අපි පෘථග්ජන පුද්ගලයෙක්ගේ මගඵල නොලැබුවෙකුගේ මානසික ස්වභාවය. ඔහු මමත්වයේ අධික කෙනෙක්. ඔහු සැක සංකාවන් බහුල කෙනෙක්. ඔහු පිස්සු වැඩ කරනවා. තේරුමක් නැති දේ කරනවා. විද්‍යා විශ්වාස වලට අහු වෙනවා. ඔහුට රාගය කාමයේ අධිකයි. ඔහුට තරහ යනවා, ගැටෙනවා. ඔහු යම් පුංචි ස්වභාවයන්ගෙන් යම් දියුණු වීම වුණාම ඒවටත් ඇලෙන ගැටෙන මේ ස්වභාවයන් තියෙනවා. රූප රාග, අරූප රාග, මාන්න, උද්ධච්ච, අවිජ්ජා. කොහොම හරි අපි දැන් දැනගන්න ඕනේ මේ කියන ස්වභාවයන් ඔබට මේ ජීවිතේදී නැති කරගත හැකිද? එහෙම පුළුවන් නම් මේ ජීවිතේදී ඔබට මගඵල ලබන්නට හැකි වෙන්නේ. මේ කියන ස්වභාවයන් අපි කියමු මේ කියන දුර්වලතාවයන්, මේ කියන පහත් චින්තනයන්, මේ කියන මුලා වූ අවබෝධයන් ටික විනාශ කර දමන්නට මේ ජීවිතේදී හැකිද? ක්‍රමයක් තියෙනවද? හැකිද? හැකි වෙන්න නම් ක්‍රමයක් තියෙන්න බෑ. ක්‍රමයක් තියෙනවද කියන එක. අන්න ඒක බලපුවාම පින්නතුනි ඔබට දැනගන්න පුළුවන් ඔබට මේ ආත්මේ මගඵල ලබන්න හැකිද නැද්ද කියලා. ඒක අහන්න එපා කාගෙන්වත්. ඔබ හිතන්න. ඔබ කල්පනා කරන්න. මේ කියන දේවල් ඔබට නැති කරන්නට හැකිද කියලා. පළවෙනි එක සක්කාය දෘෂ්ටිය. සක්කාය දෘෂ්ටිය ඇති වෙලා තියෙන්නේ මොකක් නිසාද? සිරුරේ යථා ස්වභාවය, චිත්ත ස්වභාවයේ, හිතේ යථා ස්වභාවය, වේදනාවේ යථා ස්වභාවය, ස්වභාවධර්මයේ තියෙන තවත් බොහෝ දේවල් වල යථා ස්වභාවය නොදන්නාකම නිසාගත් සාර සංකල්පයෙන් සක්කාය දෘෂ්ටිය ඇති වෙලා තියෙන්නේ සාර ලෙස ගැනීමෙන්. මොනවද? කය, හිත, වින්දන, තමන්ට හිමි කර්ම ශක්තිය, එහෙම නැත්නම් පින, එහෙම ඊළඟ අන්තිම එක හිත. මේ කියන ස්වභාවයේ එසේ නොවේය කියන එකලු ඇත්ත. එහෙම කියන්නේ ඒක එසේද නැද්ද යන වග පර්යේෂණාත්මකව ඔබට තහවුරුනොත් විතරයි ඔබ ඒ පිළිගන්න ඕනේ. ඒක අපි පිළිගන්න අපි සාධාරණ ඔබේ අයිතිවාසිකමක් කියලා කියනවා. මේ කියන ස්වභාවය කොයි වගේද ඇත්තටම කියලා ඕනම පොඩි ළමයෙක්ට, ඕනම මට්ටමක ඥානයක් තියෙන කෙනෙක්ට, දැනට පිස්සු නැත්තම්, ඉගෙනගෙන නැතත්, සල්ලි භාගේ නැතත්, මහා ශක්තියක් නැතත්, දැනට පිස්සු නැත්තම්, මන්දබුද්ධික නැත්තම් ඒ ඕනම කෙනෙක්ට විනතුනේ පර්යේෂණය කළ හැකි පර්යේෂණයක් අප සම්මා සම්බුදු රජාණන් වහන්සේ අපට හඳුන්වා දුන්නා. ඇත්තටම සක්කාය දෘෂ්ටියට අපි ලක්විය යුතුද නැද්ද? ඔබ රැවටිලාද නැද්ද කියලා මේකෙන් හොයාගන්නේ. ඒ පර්යේෂණයට තමයි පින්නතුනි කියන්නේ සතර සතිපට්ඨානය කියලා. ඒක තියෙනවා හොඳට හිතන්න මේක. ඒක තියෙනවා කායානුපස්සනාව කියලා කොටසක්. කායානුපස්සනාවේදී සිදු කරන්නේ මේ භෞතිකමය ශරීරය පිළිබඳව අධ්‍යයනය කිරීම. භෞතිකමය ශරීරය පිළිබඳව අධ්‍යයනය කිරීම. ඒක විශාල කොටස් වශයෙන් අධ්‍යයනය බුදුහාමුදුරුවෝ දේශනා කළා. මේ හුස්ම කියන කායික ස්වභාවික ක්‍රියාවලිය ගැන ආනාපාන සති පබ්බය. ඒක හරියට වඩපුවම සමාධියත් වැඩෙනවා. ඊළඟට අසුභයක් හැටියට බලන එක, අසාර ස්වභාවයට බලන එක, ධාතු මනසිකාර ස්වභාවයට බලන එක, මේක හැදිලා තියෙන්නේ මොන වගේන්ද බලන එක, ඒ වගේ ක්‍රියාකාරීත්වය කොහොමද බලන එක, මේ පරිශ්‍රණවල නිමාවේදී
ඔබට බැයිද විද්‍යාගාරයක විද්‍යාඥයෝ කරන පර්යේෂණයක් වාගේ ඉතාම හොඳින් මේ කළොත් මේ සිරුරේ ඇත්ත ස්වභාවයන් සුවඳද ගඳද රසද කැතද කියලා හොයාගන්න? චිත්තානුපස්සනාව කියන භාවනාවක් තියෙනවා. චිත්තානුපස්සනාවේදී මේ චිත්ත ස්වභාවය ගැන කතා කරන්නේ. කර්ම ස්වභාවය ගැන කතා කරන්නේ. වේදනා ඇති වෙන විදිය ගැන කතා කරන්නේ. වේදනානුපස්සනාව කියලා වෙනම කොටසක් වේදනාව ගැන තියෙනවා. චිත්තානුපස්සනාවේදී වේදනාව නිර්මාණය වෙන හැටි, වේදනාව නිසා තෘෂ්ණාවටපත් වෙන හැටි, වේදනාව නිසා උපාදානයටපත් වෙන හැටි කතා කරනවා. වෙනතුනේ මේ විදිහට වේදනානුපස්සනාවෙන් ඔබට දැනට ඇතිවන හැඟීම් දැනීම් ඒවා කොච්චර තාර්කිකද, ඒවා කොච්චර මුලාවක් තියෙනවද, හිස් බවක් තියෙනවද, රැවටීමක් තියෙනවද, සත්‍යතාවයක් තියෙනවද කියලායි පර්යේෂණය කරන්නේ. මේක විද්‍යාගාරයක කළා නම්, සුද්දෙක් කළා නම් මේකට ලොකු තැනක් මීට වඩා එයි. බටහිර ගැති මානසිකත්වය නිසා ඔබ පින්වත් ඔබට මෙය වටිනාකමින් දැනෙලා. නමුත් ආර්ය පර්යේෂණය, මේ ආර්ය පර්යේෂණය කරපුවාම කයේ යථා තත්ත්වයේ යමෙකුට අවබෝධ නොවුනොත් ඒ මිනිස්සයා මහ පුදුම මෝඩේ. ඒ මිනිස්සයා මේ ලෝකේ ඉඳලා වැඩක් නෑ. ඒ වගේම මේ ටික කිව්වහම ඒ පර්යේෂණය කරලා මේ ප්‍රශ්නේ විසඳ ගන්න උත්සාහ කරන ඔබෙනුත් ඇති වැඩක් නෑ. ඔබ නිවන් දකින්න එක ගැන කතා කළාට නිවන් දකින්න කරන්න ඕන වැඩ ගැන කතා කරලා නැහැ. ඔබ නිවන් දකලා මේ ලෝකෙන් මිදෙන්න ආස වුණාට ඔබ නිවන් දකින්න ඉගෙන ගන්න ඕන, පුහුණු වෙන්න ඕන, අත්පත් කරගන්න ඕන දේ අත්පත් කරගන්න වෙහෙසිලා නැහැ. ඒ අනුවණකම ඔබෙන් මිදෙත්වා කියන ආශිර්වාදය අපි මේ වෙලාවේ සිද්ධ කරමින් මේ තරකය ආය ගොඩ නගා ගන්න. සක්කාය දෘෂ්ටිය ඇති වෙන්නේ රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන කියන උපාදානස්කන්ධයන්හි යථා තත්ත්ව නොදැකීම නිසා මුලාවටපත් වෙලා සාර සංඥාවෙන් ගැනීමෙන් ඒක මෝඩ, බොළඳ, වැරදි, අතාර්කික ඥානයක්. සතර සතිපට්ඨානෙන් රූපය ගැන, වේදනාව ගැන, චේතනාව ගැන, සංඥාව ගැන, සංඛාරය ගැන, විඥාන ධාතු ගැන මේ ලෝකයේ ඉතාම සූක්ෂම පර්යේෂණයක් පින්තුනි සිදු කරනවා. මේ පර්යේෂණය නිමා වෙනකොට පින්තුනි පින්වත් ඔබට ඔබගේ සක්කාය දෘෂ්ටිය ප්‍රහීන නොවුනොත් ඒකම පුදුම අවස්ථාවක්. ධර්මයේ කියනවා සතිපට්ඨානේ වඩන්නේ දින 7ක් ඇතුළේ අනාගාමී හෝ රහත් බවට පත් වෙනවා. ඊට මෙහා පැත්තේ සෝතාපන්න භාවයටපත් වෙනවා. බලන්නකො කොණ්ණඤ්ඤ හාමුදුරු ඔය බණ ටික අහලා මේවා ගැන කියලා දුන්නම මේ දේශනාව අහමින් ඉඳලා අවසානට කියනවා යංකින්චි සමුදය ධම්මං සබ්බං තං නිරෝධ ධම්මන්ති. යමක් ඇති වුණා නම් ඒ සියල්ල බුදුහාමුදුරුවනේ නැති වෙනව නේද කියලා. එයා තේරුම් ගත්ත දේ කය ගැන, හිත ගැන, වේදනාව ගැන, තමන්ගේ පිනපව ගැන, සංඛාරය ගැන, තමන්ගේ හිත මේ ඔක්කොම ගැන තමයි මේ කිව්වේ. යංකින්චි සමුදය ධම්මං, යමක් තියෙනවා නම් මොකකින් හරි හටගත් ඒක නැති වෙලා යනවා කියලා. ये ධම්මා හේතුප්පබවා තේතං හේතු තථාගතෝ ආහ තේසංචයෝ නිරෝධෝ එවං වාදි මහාතමනෝ කියලා. සාරිපුත්ත මොග්ගල්ලාන දෙදෙනා ඒ ගාථාව අහනකොට සෝතාපට්ටි ඵලයටපත් උනේ මේ කතාව අහලා. මේ කතාව තේරුම් අරගෙන. නේද? කොණ්ණඤ්ඤ හාමුදුරු වගේම ඒ සාරිපුත්ත මොග්ගල්ලාන ඉගෙනගත් එක ධර්මයේ පත් උනේ එකම තැනට. දේශනාව තමයි වෙනස් වෙලා තියෙන්නේ. නමුත් ඉගෙනගෙන තියෙන කරුණ එකයි. චුල්ලපන්තක රෙදි කෑල්ලක අනිත්‍යතාවය දැකලා ලෝක ගැන හොයාගත්තේ මේ ටික. කිසා ගෞතමී මිනිහක් උස්සගෙන ගිහින් ගයක් ගාන ගිහින් මිනිස්සු මැරෙන බව හොයාගෙන හිතාගත්තේ මේ සිත ගැන, මේ කය ගැන, මේ දැනුම ගැන. අන්තිමේට ඕන් කිව්වා මම මාර්ගඵල ලබා ඇත්තෙමි කියලා. අන්තිමේට ඕන් කිව්වා මම මගඵල ලැබුවෙමි ඔබත් ලබන්න කියලා. ඔවුන්ගේ ඒ උපදේශය 100%ක්ම නිවැරදි උපදේශයක් වාගේම හිතේ දියුණු අවස්ථාවක්. ඒක ඔවුන්ගේ චරිතවලින් පෙනුණා. අර අඬ හිටපු පිස්සු ඇදිලා තිබුණ අම්මට පිස්සු හොඳ වුණා කිසා ගෞතමී. ලෝකේ සමහර අය අඬ මෙරි දුක් වෙවි හිටපු සිද්ධිය අතහැරියා. අඟුලිමාලට මහ විශාල ප්‍රශ්න ආවා. අඟුලිමාල සැලුන්නේ. අපේ සම්මා සම්බුදු රජාණන් වහන්සේට විශාල ප්‍රශ්න ආවා. සැලුන්නේ නෑ. ඒ නොසැලෙන්න ගුණය ආවේ මොකෙන්ද? මේ කියන ආධ්‍යාත්මික සංවර්ධනයක් ලැබපු හින්දා.
අටලෝ දහමටම අකම්පිත බව නිකන් එන්නේ නැහැ. මේ අෂ්ටලෝක ධර්මයට කම්පා වෙන්න හේතු වෙන මට්ටමේ ඔළුවේ දුවන වැරදි ඥානේ හලපුවාම වෙන එක. ඊළඟට විචිකිච්ඡාව. බුදුහාමුදුරුවෝ හිටියද? ධර්මයේ ඇත්තද? සංඝයා මේ කියන ධර්ම මගපල ලැබුවන් ලෝකේ ඉන්නවද? ඔය සිල් කියනේම වැදගත්ද? පින් පව් සිද්ධ වෙනවද? පින් කළාම දිව්‍ය ලෝක යනවද? මේ ඔක්කොම කර්මය නොදන්න, හේතුඵල ධර්මය නොදන්න මිනිස්සුන්ගේ සංකල්ප. අර සතිපට්ඨාන ඉගෙනගෙන ඒ සතිපට්ඨානය තුළ උගන්වන ධාතු මනසිකාරය ඉගෙන ගත්තම, චිත්තානුපස්සනාව ඉගෙන ගත්තම, විඥාන ගැන ඉගෙන ගත්තම, නාම රූප ගැන ඉගෙන ගත්තම, කයේ යථා තත්තු ගැන ඉගෙන ගත්තම බුදුහාමුදුරුවෝ මොන්න තරම් සූක්ෂම කෙනෙක්ද? ඒ ධර්මය මොන්න තරම් ප්‍රණීතද? ඒ ධර්මයේ තුල ජීවත් වෙන පිරිස මොන තරම් නිමිල ඇද්ද? ඒ මග්ගඵලලාභින් වහන්සේලාට මාගේ নমස්කාරය වේවා කියන හැඟීම නැති නොවන මිනිහෙක් නෑ. දසවස්තුක මිත්‍යා දෘෂ්ටිය දුරු වෙලා, සැක සංකා දුරු වෙලා, විචිකිච්ඡාව නැති වෙනවා. ඔබ මේ කියන අත්පත් කර ගැනීම ඔබේ ජීවිතයට කරගත්තොත්. ඊළඟට සීලබ්බත පරාමාස මොකක්ද? මේ කියන අම්මාදිට්ඨික වෙලා ඊළඟට ප්‍රතිපදාවක් අනුගමනය කරලා ප්‍රශ්න ටික විනාශ කරලා විස බීජ ටික මරලා තියෙන ප්‍රශ්නය निराකරණය කරගත්තම අපි හොඳටම දන්නවා මේ ප්‍රශ්නේ ඇති වෙලා තියෙන්නේ අරකින් ඒක විසඳපු ඉඳ ප්‍රශ්නේ විසඳුණා කියලා. ආය අපි ඉල්ලයිද කිසිම සම්බන්ධයක් නැති දෙයියෙක්ගෙන් අනේ මගේ දුක් නැති කර දෙන්න කියලා? ආය මම ඉල්ලයිද මං හරකෙක් වාගේ ඉන්නම් හරක මුගක් හානිදායක නොවන විදිහේ ජීවිතයක් ගත කරන ඉන්න මටත් ඒ හින්දා නිවන් ලැබේවා කියලා ගෝවෘතේ අජවෘතේ මේ නක්ෂාස්ත්‍රය විවිධ ගුරුකම් විවිධ පළඳන මේවා දාලා ජීවිතයේ සැනසීම හොයයිද හිත ගැන දැනගත් උගතෙක්. ඒ නිසා සීලබ්බත පරාමාසය දුරු වෙනවා. මේ කියන සක්කාය දෘෂ්ටිය දුරු වෙද්දිම සෝතාපන්න භාවයට පත් වෙද්දිම බුදුහාමුදුරුවෝ දේශනා කළා පිණුතුනි තාම පැහැදිලිව සහවස්ස දස්සන සම්පදාය. මේ ඇඟ ගැන, හිත ගැන, වේදනාව ගැන, සංඛාර ධර්මයන් ගැන, සංඥාවන් ගැන හරියට දර්ශනය ලැබූ කෙනා. ඒ කියන්නේ මගපලලාභියා. අන්නේ මගපලලාභිය පිණුතුනි මතක තියාගන්න. තයස්සු ධම්මා චහිතා භවಂತಿ. මොනවද? සක්කාය දිට්ඨි, විචිකිච්ඡාව, සීලබ්බත පරාමාසය. ඔය ටික නැති කරගත්තොත් පිනතුනි ඔබ මම ඒකාන්තයෙන්ම චතුහපායේ හිච විප්පමුක්තු සතර අපායනුත් මිදුන වෙනවා. ඇයි? සතර අපායේ උපදින්නට අත්‍යවශ්‍ය කරන ක්ලේශ පාපය තමයි සක්කාය දිට්ඨිය. සක්කාය දෘෂ්ටිය නැති කෙනෙක්ට අපායේ පැලවෙන්න බෑ. අපායේ උපදින්න බෑ. අපායේ යැපෙන්න බෑ. ඉතින් සක්කාය දෘෂ්ටිය ප්‍රහීන තැනැත්තගේ අපායගාමී කර්ම ඇද්ද ගැනීමට තියෙන සංයෝජනයේ දුරු වුණාම තමයි චතුහපායේ හිච විප්පමුක්තෝ වෙන්නේ. එයා සතර අපායගාමී කර්ම කරන මානසිකත්වයනුත් විදිනවා. චච්චාබිටානානි අබබ්බෝකාතු. මොනවද ඒකාන්ත සතර අපායගාමී පාප? පංචානන්තරීය පාප කර්මත් නියත මිත්‍යා දෘෂ්ටිය. ඒ නියත මිත්‍යා දෘෂ්ටියත් පංචානන්තරීය පාප කර්මත් සක්කාය දෘෂ්ටිය මුල් කරගත් චින්තනයක පවතින්නේ. සක්කාය දෘෂ්ටිය මමත්වයේ ආත්ම විශ්වාසය මේ ඇති කරගත් පංච උපාදානස්කන්ධය පුද්ගලත්වයකට ඇති කරගත්ත මානසිකත්වයේ මත ඇතිවෙන්නේ. මමත්වයටනේ අම්මා මරන්න පුළුවන්. නැත්තම් අම්මා මරන්න තාත්තා මරන්න බෑ. ඒ හින්දා ඔබ හොඳින් දැනගන්න පින්නතුනි අප ඔබට තාමත්ම පැහැදිලිව කියනවා ඔබට මගඵල ලැබිය හැකිමයි. කවදද? මේ ජීවිතයේදීම. ඇයි අර කියන ඒවා මේ කියන පරිශ්‍රයෙන් ඔබට මේ ජීවිතයේදී නැති කරන්න පුළුවන්. මේ ඇඟ ගැන හොඳින් බලලා ගඳද සුවඳද කැතද ලස්සනද හැදිලා තියෙන්නේ මොන වගේන්ද කියලා විද්‍යාගාරයට කමක්. බලපුවාම තේරෙනවා නම් වැටහෙනවා නම් අවබෝධ වෙනවා නම් එතකොට මමත්වෙ ප්‍රහීන වෙනවා නම් ඒ ප්‍රහීන වුණාම ලැබෙන ප්‍රතිඵලයනේ මගඵල.
ඇයි ඒව බෑ කියලා හිතන්නේ? නේද? ඔබට අපි තාමත්ම කරුණාවෙන් කියනවා ඇතමුන්ට මේ දේවල් විහිළු, ඇතමුන්ට මේ දේවල් මාකටිං, ඇතමුන්ට මේ දේවල් වෙනත් ස්වභාවයන් සඳහා යම් දේවල් විදිහට පාවිච්චි කරනවා. අපි දැක්ක ගිය සතියේ එහෙම මගපල ප්‍රකාශයට පත් කිරීම පිළිබඳව හරි ආందోලනාත්මක හරි ලොකු ප්‍රශ්නයක් කරගත් YouTube නාලිකා. සමහර ප්‍රවෘත්ති නාලිකා. එච්චර ප්‍රශ්නයක් නෑ. එයාගේ හිත දියුණු කරගෙනලු. දියුණු කරගෙන හරි නැතුව හරි කියන ඕන එකක් ඇත්තෝ බොරු වේවා දියුණු කරගෙන නැත්තම් අපායම යයි. දියුණු කරගෙන නම් මිනිස්සයා ගොඩ වෙයි. අපිට මොකද? අපි සෙවිය යුත්තට අවධානය යොමුනකොට නොසෙවිය යුත්තක් සොයනවා කියලයි අපි ඔබට කියන්නේ. සෙවිය යුත්තේ සතිපට්ඨානය, සෙවිය යුත්තේ පරිේශණය, සෙවිය යුත්තේ ඔබ ගැන, ඔබේ ස්වභාවය ගැන. අනුන්ගේ දේවල් සොයමින්, අනුන් එක්ක ගහ බැන ගනිමින්, තර්ක කරමින් මේ ප්‍රශ්නේ විසඳන්න බෑ. හොඳට මතක තියාගන්න මේ කියන තත්වයේ ඊළඟ අවස්ථාව තමයි සකදාගාමී අවස්ථාව. කාමරාගයේ පටිකය ඇති වෙන්නේ මේ ශරීර ස්වභාවය, ඇති වූ ස්වභාවය ඇති වෙලා තියෙන්නේ මොන වගේද, ක්වොලිටිය මොකක්ද කියන එක ගැන අපට තියෙන අඥාන භාවය නිසා. ධාතු මනසිකාරයේ වාගේ භාවනාවක් ඉතාම සිහියෙන් වැඩූ කෙනෙකුට පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රසෝජා කියන සුද්ධාෂ්ටක අර්ථයෙන් අගයෙන් ශූන්‍ය වූ අනිත්‍ය ධර්මයන් හැටියට පැහැදිලි වෙනවා. මොකද ලෝකේ විද්‍යාවත් කියන බුදුදහමත් කියන එක් ධාතුවක තනි ඒකකයක සැබෑගේ බිඳුවලු. ඉතින් එතකොට කොච්චර ප්‍රමාණයෙන් එකතු වෙලා හැදිලා තිබුණත් ඔය හැම ලෝක භෞතිකයක්ම බිඳුවයිනේ. අපි දන්න වටිනකම් මිනිස්සු හදපු බොරු. මේක දැනගත්ත දාට අපේ රාගේ ප්‍රහීන වෙනවා. මේක දැනිච්ච දවසට ඇත්තම පින්නතුනි. මේක දැනිච්ච දවසට අපේ රාගේ ප්‍රහීන වෙනවා. අපේ පටිඝය ප්‍රහීන වෙනවා. මාන්‍ය උද්දච්ච අවිජ්ජා මේ සියල්ලට බලපාලා තියෙන්නේ මේ යථා ස්වභාවය ඔබ 100% අවබෝධ නොකර ගැනීම. සංයුක්ත නිකායේ සීල සූත්‍රය කියවා ඔය කියන පංච උපාදානස්කන්ධය ගැන අනිත්‍ය දුක්ඛ අනාත්ම සමුදය අත්ංගමේ මනවින් දැනගත් තමයි සෝතාපන්න වෙන්නේ. එයම ඊට වඩා දියුණු අවස්ථාවෙන් දැනගත්තම තමයි සකදාගාමි වෙන්නේ. එයම ඊටත් වඩා ශක්තිමත්ව දැනගත්තම තමයි අනාගාමි වෙන්නේ. එයම ඊටත් වඩා හොඳින් පැහැදිලිව ප්‍රශ්න නැතුවම අවබෝධ කරගත්තම තමයි අරිහත්ත්වයටපත් වෙන්නේ. එහෙමනම් මහා සතිපට්ඨාන සූත්‍රයේ ඔය කියන පංච උපාදානස්කන්ධය ගැනම ඊටාම පැහැදිලි දසුන්, ඊටාම පැහැදිලි කරුණු කාරණා පිළිබඳව තියෙනවා. ඒ පරිේශණයන් තමයි ඔබ ගුරුවරයෙක් ඇසුරු කරගෙන කරගන්නට ඕන කරන්නේ. එහෙම කරගත්ත කෙනෙක්ට මගඵල ලබන්න බැරි වෙන්න බෑ. මේ කියන ධර්මයේ ඇහුවට පස්සේ ඔබ ඊළඟට අනුගමනය කරන්න ඕන මග තමයි ඔය කියන මගඵල ලබන්න ආර්ෂ්ඨාංග මාර්ගය. ඒ ගැන කෙටි පැහැදිලි කිරීමක් කළොත් වෙලාවේ හැටියට සම්මා දිට්ඨිය කියලා කියන්නේ මේ කියන කරුණ ඔළුවට ගැනීම. මේ කියන තර්කය අරගෙන කර්මය ගැන, කර්මය ප්‍රහීන කළ හැකි බව, හිත ගැන හිත දියුණු කළ හැකි බව, හිතේ මුලාවක් තියෙනවා කියන එක, මුලාව තමයි ප්‍රශ්නවලට ලෝභ ද්වේෂ ඔක්කොටම බලපාලා තියෙන්නේ කියන එක බව, ඒවා ප්‍රහීන කරන්න ක්‍රම තියෙනවා කියන එක බව ඔබ දන්නවට කියනවා සම්මා දිට්ඨිය. ඒ අවබෝධයනේ. ඊළඟට සම්මා සංකප්ප. ඒ ඔබේ ඩිසිෂන්ස්, ඒ ඔබේ තීරණ. ඔබ තීරණය කරනවා මොනවද නොකරන්නේ, මොනවද කරන්න කියලා. මේ බුද්ධ දේශනාවේ පැහැදිලි කරන සම්මා සංකප්ප කියලා ඔබ මොනවද කරන්නේ, ඔබ මොනවද නොකරන්න ඕනේ කියලා තේරුම් අරගෙන තීරණය කිරීම. තීරණ ගැනීම. ඊළඟට ඒකේ තියෙන පොඩි උද්‍යෝගයක් ඔබේ ගමනට යන්න ඔබට හැකි බව. ඒ හින්දා ඔබ ගන්න ඕන නේද මේ තීරණ කියන එක බව. ඊළඟට පිටුතුනි වාචා කම්මන්ත ආජීව කියන්නේ සම්මා වාචා සම්මා කම්මන්ත සම්මා ආජීව කියන්නේ මේ ප්‍රතිපත්ති. තීරණය කරපු ඔබ ඊට අනුව ජීවත් වීම. චර්යාව. ඔබට අවශ්‍ය ඉලක්කය අත්පත් කර ගැනීමට හැසිරීම, ක්‍රියාත්මක වීම. මේකට අපි කියනවා චර්යාව. එහෙම නැත්නම් ප්‍රතිපත්තිගරුක වීම. මේ පටන් ගන්න පාපයන්ගෙන් මිදී සිල්වත් වීම. ඊළඟට සම්මා වායාම කියලා කියන්නේ වීරියට. වීරිය කියන්නේ මොකක්ද? ඔබ නැවත ආපස්සට ඔබ ගැන බලනවා. බලලා ඔය උඩ ඉඳලා කිව්ව කරුණ වල මොන හරි ප්‍රශ්න තියෙනවද කියලා ඔබ හොයා ගන්නවා. ඒ හොයාගන්න ප්‍රශ්නවලට විසඳුම් ඔබ
හොයාගෙන විසඳුම් ක්‍රියාවට නගන්න ඔබ පටන් ගන්නවා. uppannංවා පාපකානං අකුසලානං ධම්මානං අනුප්පාදාය චඤ්ඤං ජනේති කිව්වේ ඒක. මේ විදිහටම නූපන්න කුසල් දිනු කරගන්නත් මේකෙදි මේ ටික මගේ අතින් අඩු වෙලා මේ ටිකත් ඕනම නේද කියලා හඳුනාගෙන කරන එකට කියන්නේ ධම්මා වායාමේ. සාදු කියන්නේ නෙමෙයි. ඒවා තියෙන්නේ. පූජා තියන්න නෙමෙයි. ඒවා තියෙන්නේ. වැඳ ඉන්න නෙමෙයි ඒවා තියෙන්නේ. තර්කානුකූලව දැනගෙන ජීවිතේ භාවිතයට ගන්න. ඊළඟට තියෙනවා සම්මා සතිය සතර සතිපට්ඨානය. එහි තිබෙන කායानुපස්සනාවේ මුල් පුරුක වඩද්දී සමාධිය වැඩෙනවා. සමාධිය වැඩෙනවා කය ගැන සෝදිසි කිරීමේ ආනාපාන සතිය එහෙම නැත්නම් තවත් වෙනත් සමාධි කමඨානක් වැඩුවා. එයාට තමයි මේ සම්මා සමාධි කියලා කිව්වේ. ඒ පුද්ගලයා පිනතුනේ නීවරණ ධර්ම ප්‍රහීන කරනවා. නීවරණ ධර්ම කියන්නේ අවිද්‍යාවේ ආවරණය, අවිද්‍යාවේ ප්‍රොටෙක්ෂන් එක, ආරක්ෂකයා. සමාධිය වඩපුවම මේක බිඳිලා යනවා. දැන් ඔබේ දැනුම විවෘතයි සංශෝධනය කිරීමට හැකි ස්වභාවයට. අන්නේ සංශෝධනය කිරීමට හැකි ස්වභාවයේදී වඩන්න ඔයාලා අනිත් විදර්ශනා ටික. කායානුපස්සනාවේ කායගත සතියේ තියෙන ආනාපාන සති කොටසයි සමාධියට. ඊළඟ ඔක්කොම ටිකයි විදර්ශනාවට. සම්මා සමාධිය ලැබූ විවෘත මනසක් තියෙන කෙනෙක් වැඩුවම සතිපට්ඨාන ඉතුරු ටික ප්‍රඥාව ලැබෙනවා. ඒකේ තමයි තියෙන්නේ යථාභූත ඥාන දර්ශනේ, උද්‍යව්‍ය ඥානෙ, මේ බයතුපට්ඨාන ආදීමිය ඔබ විවිධ නම් වලින් අහලා තියෙන ධර්මයේ කියන බය වෙන්න දෙයක් නෑ ඒකට. ධර්මයේ කියන මේ ප්‍රඥාව ලැබෙන්නේ පින්නතුනි අර සතිපට්ඨානේ ඉදිරි මඟ තුලින්. ඒ නිසා මෙලව මගපල ලැබිය හැකිද කියන ප්‍රශ්නේ ආය කවදාවත් කාගෙන්වත් අහන්න එපා. මෙලව මගපල ඔබට ලැබිය හැකිමයි. ඔබ සූදානම් නම් එයට ඔබ කළ යුත්තේ හරියට කරන්න. පිස්සු නටල වැඩක් නෑ. නිකන් ආයාචනා කළ වැඩක් නෑ. අදිෂ්ඨාන කළ වැඩක් නෑ. අනුගමනය කරන්න තියෙන මගක. ඒ නිසා උදාහරණකින් කිව්වොත් මේ ඉඳලා ඇමරිකාවට හරි මේ ඉඳලා අනුරාධපුරයට හරි යන්න පතල වැඩක් නේ. අදිෂ්ඨාන කළ වැඩක් නේ. දෙයයන්ට කියලා වැඩක් නේ. බස් එකක් හරි කාර් එකක් හරි ට්‍රීවිල් එකක් හරි බයික් එකක් හරි අරගෙන පුළුවන් වේගෙන් ටිකට් එකේ පැත්තට යන්න. එහෙම ගිහපුවාම තමයි අපි අන්තිම කෙලවරකට කවදා හරි යන්නේ. ඔබ යන වේගය තමයි ඔබට ඉවර කරන්න යන කාලේ. සතියේද මාසෙද අවුරුද්දද අවුරුදු 25 50ම ගිහිල්ලත් බැයිද? ඒ නිසා අපි කියනවා මේ සද්ධර්ම දේශනාව අහන්න සියලු බෞද්ධයෝ මේ දේශනාව අහලා තීරණය කරන්න මගපල අරය ලබලද මෙයා ලබලද අරයගේ ඇත්ත එකක්ද තියෙන්නේ යට බොරු එකක්ද තියෙන්නේ මේ අරාශ්‍රමයේ හරියද මේ අසපුවේ හරියද ඌ මොකටද ඔබට අත්පත් කරගන්න මොකද ඒකට තිබ්බත් නැතත් ඔබට මුකුත් වැඩක් නෑ මේ පව් ටිකක් පුරවගයි ඇද්ද නැද්ද හොයන්න ගිහිල්ලා හොයන ඇදවලට ඒ නිසා අපි කියනවා ඔබට ඔබ සොයන්න ඉතාමත් හොඳින් ඔබට ඔබේ මගපල ලබා ගන්නට හැකි ආකාරය. ඒට ඔබ කරන්න ඕන දේ මොකක්ද කියන එක. අපි ඉතාමත් විශ්වාසයෙන් මතක් කරනවා මටත් ඔබටත් හරි දේ කළොත් කළ යුතු දේ හරියට කළොත් මගපල ලබන්න පුළුවන්. එම ලබපු අය ඉන්නවා, දන්නවා, අඳුරනවා. ඒ අයගෙන් අපටත් මග පෑදිලා තියෙනවා. ඒ නිසා ඔබටත් අපි කියන්නේ කලන මිතුරන් ඇසුරු කරත්වා. ඔවුන්ගේ සද්ධර්මය ශ්‍රවණය කරත්වා. ඔබේ සිහි කල්පනාව ශක්තිමත් කොට ඔබ ප්‍රතිපත්තිගරුක වෙත්වා. එවිට ඔබට නිවන් මේ ආත්මේම ලබා ගන්නට පිණිතුනි ඒකාන්තයෙන්ම හැකියාව තිබෙනවා. අද සද්ධර්ම දේශනාව අපි මෙතකින් නිමා කරමු. අපි හැමදෙනා මේ ජීවිතයේදීම මගපල ලබා ගනිමු කියන යෝජනාවද කරමින් අද දේශනාවේ සමාදර සදාදර දායකත්වයේ දරන්නේ බණ්ඩාරවෙල අමුණුදුව රනිල් නිවසේහි සෝමා ධර්මසිරි මාතාව ඇතුළු පවුලේ සෑම දෙනා එපින්වත් පිරිස බලාපොරොත්තු වෙන ආකාරයටම 2020 මැයි 21 වෙනි දිනට තෙවර්ෂ පූර්ණ පින්කම සමරන කේඑන් ධර්මසිරි ආදරණීය ස්වාමි පුත්‍රයා පියතුමාටත් ඒ ඇතුළු කොට පින් අවශ්‍ය යම් තාක් ඥාතීන් වෙතොත් ඒ සෑම දිනාටමත් මේ පින් ලැබේවා මේ පින් අනුමෝදන් සුවපත් භාවයටපත් වේවා
ඊ타ම ඉක්මනාත්ම භාවයක් තුළදී උතුම් අමා මහ නිර්වාණ සාන්තියම උදා වෙත්වා කියලා අපි ප්‍රාර්ථනා කරමු. ඒ වගේම දූ දරුවන්, ඒ වගේම මොණවුරු මිනිපිරියන් සද්ධර්ම ශ්‍රවණය කළ ඔබ හැම දිනාට නිදුක් නිරෝගී සම්පන්නිය ලැබේවා, චිර ජීවනයේ සැලසෙත්වා. මෙලවදීම මගඵල ලබන්නට අවශ්‍ය බුද්ධිමය අවස්ථාව ඔබ තුල පෑදී ඒ සඳහා උත්සුක වේවා. ඒට අවශ්‍ය සියලු ආකාරයේ කායික මානසික ශක්තිය ශක්තිමත් උදා වෙන්නට මේ උතුම් වූ පිනත් ආශිර්වාදයක්, බලයක්, පාරමී ධර්මයක්ම වෙත්වා කියලා ප්‍රාර්ථනා කරා. ආකාසට්ඨා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු ශාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු දේශනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු මං පරං.